ස්ටඩියෝ 10 ෆින්ගර්ස් එත ඔයාලා සියලු දෙනාම ආදරයෙන් පිළිගන්නවා. අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලට කරන්න යන්නේ අන්බොක්සින් වීඩියෝ එකක්. මේ වීඩියෝ එක ගොඩක්ම වැදගත් වෙනා ඉන්න පුළුවන් වගේම වැදගත් නොවන අයත් ඉන්න පුළුවන්. කොහොමුණත් කමක් නැහැ. දැනගන්න ඕන දේවල් කාරණයක් හරි තියෙන්න පුළුවන්. Dialog router දෙකක් single antenna සහ Wifi single antenna සහ double antenna router දෙකක unboxing and review වීඩියෝ එකක් තමයි අද කරන්නේ. අපි මුලින්ම බලමු තනි ඇන්ටනාව තියෙන තනි Wi-Fi ඇන්ටනාව තියෙන රවුටර් එක අන්බොක්ස් කරලා අන්බොක්ස් කරාම මේකේ මැනුවල් එක තියෙනවා. පස්සේ ඔයාලට පේනවා රවුටර් එක තියෙනවා. ඒක ස්මෝල් රවුටර් එකක් සිංගල් ඇන්ටනාව. පස්සේ මේක පැක් එක ඇතුලේ ඔයාලට තියෙනවා පවර් පැක් එක තියෙනවා. DC voltage power pack එක තියෙනවා. පස්සේ network cable එකක් තියෙනවා UTP cable එක. පස්සේ antenna Wi-Fi antenna. මෙන්න මේ ටික තමයි ඔයාලට unpack කරාම මේක තියෙන්නේ. ඉතින් Wi-Fi antenna ඔයා මෙතෙන්ට center holder එකට high කර ගන්න Wi-Fi antenna මේ විදිහට removable එක මොල්ලා අයින් කරන්න ගලවන්න පුළුවන් ඔයාලට thread එක සයි කරන්න තියෙන්නේ. ඊට පස්සේ මේ පැත්තේ ඔයාලට පේනවා මෙතන RJ45 network port එකක් තියෙනවා. මේක ප්‍රී හම්බෙන මේ කේබල් එක ඔයාලට මේක plug කරලා මේ කේබල් එකේ එක කොනක් මෙතෙන්ට plug කරන්න පුළුවන්. මේ විදිහට මේ plug කරලා මෙතන අනිත් කොනින් ඔයාලට පුළුවන් ඔයාගේ computer desktop machine එක laptop machine එකට IPT මේ වගේ device ඕනම device එකකට මේ RJ45 port එක තියෙන ඕන device එකකට මේ කේබල් එක plug කරන්න පුළුවන්. එක device එකක් පුළුවන්. මේක expand කරන්න නම් ඔයාලට network switch එකක් use කරන්න ඕන. ඒ වීඩියෝ එක මම පිට කලින් කරලා තියෙනවා. ඒ වීඩියෝ එකත් බලන්න අවශ්‍ය නම් ඒ විදිහට ඔයාලට මේ කේබල් මාර්ගයෙන් network එකක් home network එකක් වගේ office small office network එකක් expand කරගන්න පුළුවන්. ඒ network switch එක පාවිච්චි කරලා මෙන්න මේ port එක ආධාරයෙන්. ඊට පස්සේ power pack එක තියෙනවා. DC voltage input එක මෙතෙන්ට දෙන්න තියෙන්නේ. ඊට පස්සේ මේක 13 ampere ස්ක්‍රැපින් plug එකකට plug කරලා on කරන්න තියෙනවා. හරි ඒක ඔයාලට පැහැදිලි. ඊට පස්සේ මේක ඔයාලට කියන්න තියෙන්නේ මෙතන ඉන්ඩිකේටර් වල් ටික තියෙනවා. මෙතන මේ පවර් ඉන්ඩිකේටර් එක. ඊට පස්සේ මේක ලෑන්ඩ් ඉන්ඩිකේටර් එක. කියන්නේ ඔයා මෙතන මේ මාර්ගයෙන් කනෙක්ෂන් එක ගන්නව නම් network cable එකක් use කරලා මෙන්න මේ light එක on වෙනවා. නැත්නම් මේ light එක on වෙන්නේ නැහැ. මේක තමයි Wi-Fi light එක. මෙතන Wi-Fi antenna වලින් Wi-Fi signal ගන්න ඕන device එකක් මේ හරහා connect කරනවා නම් මෙන්න මේ Wi-Fi signal light එක පත් වෙනවා. Wi-Fi line එක. මේක data line එක. ඒ කියන්නේ router එකට data connection එක fault එකක් නැතුව on වෙලා තියෙනවා නම් මෙන්න මේ light එක පත් වෙනවා නිල් පාටින්. මේ ඔක්කොම light නිල් පාට පත් වෙන්නේ. රතු පාට පත් වෙන්නේ error එකක් තියෙනවා. ඉතින් මෙන්න මේ light එකේ error එකක් ආවොත් රතු පාට පත් වුණොත් එක්ක ඔයාගේ connection එක disconnect වෙලා. ඔයා payment කරලා නැතුව disconnect වෙලා එක්ක ඔයා use කරන network එකේ මොකක් හරි fault එකක් නිසා තමයි සිග්නල් නැති වෙලාවක් වුණොත් 4G coverage එක අනිවාර්යෙන් තියෙනවා මේ 4G routers use කරනවා නම්. ඉතින් මේ 4G sim coverage එක නැති වෙලාවක් වුණොත් මෙතන රතු light පත් වෙන්න පුළුවන්. මෙතන තියෙන ඔයාලට message ලැබෙනවා නම් මේ message මෙතන පෙන්නනවා. මේකට ලැබෙන system message එනවා. bill payment ආදී. ඊට පස්සේ මේක signal bar එක. මෙතන bar ප්‍රමාණය අනුව මේ light පත් වෙනවා. bar තුනක් indicate කරනවා. ඉතින් මේ bar තුනම පත් වෙනවා නම් හොඳ coverage එකක් තියෙනවා. අඩු වෙනවා නම් I think signal strength එක අඩුයි. ඒක වලට smartphone වල විදිහම තමයි. ඉතින් එන්නේ ටික තමයි දැනුවත් වෙන්න ඕන. සාමාන්‍ය මේක default පත් වෙන්නේ on කරපුවම power light එක. ඊට පස්සේ Wi-Fi light එක පත් වෙනවා. data light එකත් රතු පාටින් පත් වෙලා නිල් පාට වෙනවා. කිසිම fault එකක් නැත්නම් signal light එකත් නිල් පාටින් පත් වෙලා පෙන්නනවා. ඒ light එක තමයි normal පත් වෙන්නේ. මෙන්න මේ network light එක පත් වෙන්නේ නැහැ. සහ මේ message light එක පත් වෙන්නේ නැහැ. message light එක පත් වෙන්නේ message එක ලැබුණාම network light එක පත් වෙන්නේ network එතනින් connect කරත් විතරයි. ඉතින් ඔයාලට පැහැදිලි වෙන්නේ නැති. ඊට පස්සේ අපි අනිත් කාරණා බලමු. password මේකේ SSID ඊට පස්සේ Wi-Fi key ඒවා පස්සේ කතා කරමු. router එක unbox කරලා ඊට පස්සේ අපි බලමු double antenna Wi-Fi double antenna Dialog 4G router එක unbox කරලා බලමු. ඒක තමයි double antenna router එක. router එක. ඊට පස්සේ බලමු මේක ඇතුලේ තව මොනවද? power pack එක තියෙනවා.
power pack එක වෙනසක් නැහැ කලින් router විදියම තමයි. ඊට පස්සේ ඇන්ටනා මේකේ දෙකක් තියෙනවා. Wi-Fi ඇන්ටනා Wi-Fi ඇන්ටනාස් දෙකක් තියෙනවා. ඊට පස්සේ network cable එකක් මේකේ තියෙනවා. RJ45 socket තියෙන network cable එකක් තියෙනවා. ඊට පස්සේ manual එක තමයි තියෙන්නේ. ඉතින් මෙන්න මේ ටික තමයි අන්පැක් කරාම තියෙන්නේ. අර වගේම කලින් single antenna router වගේම මේක double antenna තියෙනවා. මේ double antenna දෙක ඔයාලට mount කරගන්න පුළුවන් router. ඊට පස්සේ මෙන්න මේ වගේ තියෙනවා මෙතන මේ rails එක ඔයාලා ගලවන්න ඕන. අපරි පොඩි තුඩක් ආධාරයෙන් මේ rails එක මෙහෙම ගලවන්න පුළුවන් ඔයාලට. මෙන්න මෙහෙම මේ rails එක ගලවලා අයින් කරන් තියෙන removal මේක අයින් කළා මේ antenna දෙක අර මෙතනින් ඔයාලට මේ thread එක මේ දෙකට මෙහෙම සවි කරගන්න පුළුවන්. antenna දෙක සවි කරලා angle කරගන්න පුළුවන් මේ විදිහට. මොකද තමයි එතකොට එන්නේ. විදිහට antenna දෙක සවි කරගන්න පුළුවන් ඒක ගැටලුවක් නැහැ. ඊපස්සේ power pack එක තියෙනවා. මෙතන DC voltage එකක් තියෙන power in එකට මෙතන plug කරලා මේක square pin තියෙනවා. ආගේ 13 ampere plug එකට mount කරලා on කරන්න ඕන. ඊට පස්සේ network cable එක අර කලින් single antenna router විදියමයි. ඔයාලට මෙතෙන්ට network cable එක plug කරලා ඔයාලට එක device එකකට මේකෙන් connection එක ගන්න පුළුවන්. Wi-Fi ලස් ඒ කියන්නේ LAN connection cable connection එක ඔයාලට ගන්න පුළුවන්. ඉතින් අර විදියමයි මේකෙත් indicate වෙන light ටික power light අර විදියමයි මෙතනත් power light එක මේක power indicator. ඊට පස්සේ මෙතන ඔයාලට පෙන්නන්නේ signal light එක මෙතන පෙන්නනවා. ඊට පස්සේ data මෙතන Wi-Fi මෙතන ඔයගේ network එකේ මෙතන cable connect කරා නම් cable network එක මෙතන පෙන්නනවා. මෙතන signal strength එක කොච්චරද කියලා බාර් ගන්නවා. බාර් තුනක් තියෙනවා. ඒවා පෙන්නනවා. ඒ ටිකේ විදිහට තමයි මේකේ වෙනසක් තියෙනවා. මෙතන තව voice port එකකුත් තියෙනවා. data port එකට අමතරව voice port එකකුත් මෙතන තියෙනවාට මේ මාර්ගයෙන් ඔයාගේ phone එක connect කරගන්න උනත් පුළුවන් ඔයාගේ land phone එක. ඉතින් මෙන්න මේ තමයි routers දෙක. ඉතින් ඔයා කුමන router එකක් පාවිච්චි කරත් කුමන brand එකක තියෙන Dialog වේවා Mobitel Telecom Signalink router එකක් මොන router එකක් පාවිච්චි කරත් ඔයා දැනගන්න ඕනම විශේෂම කාරණේ තමයි යටි පැත්තෙන් අලවලා තියෙනවා මෙහෙම ස්ටිකර් එකක්. ඔයාලට මේක පේනවා බලන්න. ඔයාලට වැදගත් වෙන කාරණාව තමයි මේකේ SSID එක. ඒ කියන්නේ router name එක. device name එක කොහොමද කියලා මේකේ Dialog 4G 941 කියලා. ඉතින් මෙන්න මේ නමින් තමයි router on කරාම ඔයාගේ device වල Wi-Fi AP එකක් විදිහට Wi-Fi access point එකක් විදිහට මෙන්න මේ නම තමයි ඔයාට පෙන්නන්නේ. මේ නම ඔයාට මේකෙන් වෙනස් කරන්න පුළුවන්. router එක configure කරනකොට ඒක මම වෙන වීඩියෝ එකක් කරන router එක configure කරන විදිය, SSID වෙනස් කරන විදිය, password වෙනස් කරන විදිය, filter කරන විදිය මේකේ මේ දේවල් මම වෙනම වීඩියෝ එකකින් කියලා දෙන්නම්. මෙතෙන්ද SSID key එක ඔයාට වැදගත්. ඊට පස්සේ WLAN key එක මේක Wi-Fi key එක. Wi-Fi key එකත් ඔයාලට අනිවාර්යෙන් වැදගත් වෙනවා. ඔයා මෙන්න මේ AP එකෙන් connect කරනකොට device එක Wi-Fi password එක විදිහට මෙන්න මේ password එක ඔයා දෙන්න වෙනවා. මේක හරියටම capital simple type කරනවා. මේ password එකත් ඔයාලට වෙනස් කරගන්න පුළුවන්. වැදගත්ම දේ මෙන්න මේ password එක ඔයා වෙනස් කරන්නේ නැත්නම් මේ default වෙන password එක කාටවත් පෙන්නන්න කියන්න යන්න එපා. ඒ වුණොත් හරිම ලේසි. router signal strength එක තියෙන ප්‍රමාණය වටේ ඉන්න අයට මේකේ කිසිම වාගේ අවසරකින් තොරව මේක පරිහරණය කරලා data use කරන්න පුළුවන් router එක. ඊට පස්සේ router IP address එක මෙතන තියෙනවා. ඔයාලට පේනවා. ඊට පස්සේ username and password. මේ username and password කියන්නේ ඔයා මේ router එක configure කරන්න router එකට මෙන්න මේ IP එකෙන් log වෙනකොට ඕන වෙන username and password. මේ දෙක Wi-Fi වලට use කරන්නේ නැහැ. Wi-Fi වලට use වෙන්නේ මෙන්න මේ Wi-Fi key කියන එක තමයි. ඒක මතක තියාගන්න. ඊට පස්සේ මේ key number, serial number, ඒ ටික model එක, model country එක ඒ ටික තියෙනවා. ඉතින් අන්න අර කාරණා ටික තමයි ඔයාලට වැදගත් වෙන්නේ. ඊට පස්සේ මෙතන SIM tray එකේ තියෙනවා. SIM එකක් මෙතන දාන්න පුළුවන්. ඔයාලට පේනවා. SIM connector එක. මෙතන SIM එකක් දාන්න පුළුවන්. router දෙකේ මේ විදිහ තමයි SIM එකක් දාන්න පුළුවන්. ඔයා ගන්න connection එක අනුව card connection ද package එක යන්න අදාළ SIM එක එතෙන්ට enter කරන්න තියෙන්නේ. Wi-Fi antenna සවි කරගත්තා. මෙන්න මේ ආකාරය තමයි router දෙක දිස්සෙන්නේ. antenna අවශ්‍ය විදිහට මේ adjust කරගන්න පුළුවන් angle එකට හදා ගන්න පුළුවන් අවශ්‍ය විදිහට angle කරගන්න පුළුවන්. ඊට පස්සේ තව ඔයාලට වැදගත් කාරණයක් කියන්න මතකුණා.
මේ routers වල තියෙනවා reset switch එක. ඉතින් මෙන්න මේ reset switch එක reset කියලා මාක් කරලා ගොඩක් විලාට මේක යටිපැත්තේ තියෙන්න පුළුවන් නැත්නම් මේ පිටිපස්ස පැත්තෙන් තියෙන්න පුළුවන් router model එකත් එක්ක ඒක වෙනස් වෙනවා. පොඩ්ඩක් ඔයා බැලුවම් පොඩ්ඩක් ඒක අවධානයෙන් බලමු ඔයාලට හොයාගන්න පුළුවන් reset කියන switch එක. මෙන්න මේ reset switch එක router එක on එකේ තියෙද්දි ඔයා pin එකක් මාර්කයෙන් කියන්නේ යතුරු කටු වගේ තුඩක් නැති කියන්නේ තියුණු තුඩක් නැති pin එකකින් මෙන්න මෙතන පොඩ්ඩක් ක්ලික් කරගෙන ඉන්න ඕන. ඔබාගෙන හිටියන් router එක auto off වෙලා on වෙනවා. එතකොට router එක reset වෙනවා. තප්පර කීපයක් ඔයා press කරගෙන ඉන්න ඕන. ඒක වටනයක් ආකාරයෙන් නැතුව මෙහෙම hidden කරලා තියෙන්නේ. මේක සාමාන්‍යයෙන් reset වෙන එක වළක්වන්න. ඒක ඔයා වුමනාවෙන්න කරන්න ඕනේ තමයි මේක hidden කරලා තියෙන්නේ. මේ router එක ගත්තා. double antenna router මෙන්න මෙතන තියෙනවා. reset කියලා මාක් කරලා මෙන්න මෙතන ඒත් අර විදියට press කරගෙන ඉන්න ඕන තුඩකින්. ඉතින් reset කරන එක වැදගත් වෙන්නේ ඔයාලට ගොඩක් වෙලාවට router එක ඔයාලා configure කරලා තියෙනවා නම්. මම ඔයාලට වෙන වීඩියෝ එකකින් කරනවා. ඉතින් ඔයා router එක configure කරලා තියෙනවා නම් router log වෙලා router settings වෙනස් කරලා තියෙනවා නම් අන්නේ reset button එක සැරයක් click කරා නම් මේකේ default තියෙන මේ SSID password Wi-Fi password ම ඔයාලට use කරලා log වෙන්න පුළුවන්. ඔයාලා මේකට දීපු password අමතක වෙලා නම් තියෙන්නේ. ඉතින් මේක කෙටි කරලා මේක reset කරලා ගත්තා නම් මේක default වෙන password ම use කරලා router එකට log වෙන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය කාරණා ටික තමයි මම පැහැදිලි කරන්නේ මේ වීඩියෝ එකෙන්. තව ඊළඟ වීඩියෝ එකේ මම ඔයාලට කියා දෙන්න router එකක් හරියට configure කරන්නේ කොහොමද, මේකේ SSID Wi-Fi password වෙනස් කරන්නේ කොහොමද, ඊපස්සේ user limit කරන්නේ කොහොමද, data limit කරන ඒවා ඒ ටික මම වෙනම වීඩියෝ එකකින් ඔයාලට කියලා දෙන්නම්. ඉතින් වීඩියෝ එක වටිනවා නම් අනිත් අයට බලන්න share කරන්න, channel එකට අවුල් නම් subscribe කරලා එකතු වෙන්න. තව වීඩියෝ එකකින් අපි හමු. ඔයාලට තෙරුවන් සරණයි.